සියවස් ගණනාවක් තිස්සේ මිනිස්සු එක දෙයකට බය වුණා. ඒ තමයි නොදන්නා අනාගතය. මීට වසර ගණනාවකට පෙරත් අනාගතය දකින අය හිටියා. නමුත් අද එක නමක් වෛරල් වෙමින් යනවා. කවුරුත් දන්නේ නැති නමක්. ඒක TikTok channel එකක්. ඒ චැනල් එකේ නම තමයි New Empire. මේ චැනල් එකේ කියන සමහර අනාවැකි බොහෝ දෙනෙකුට අනුව ඇත්තටම සිදු වෙන්න පටන් ගත්තා. ඔහු කියපු සමහර අනාවැකි අද සිදුවීම් එක්ක ගැලපෙනවා. ඒක අහම්බයක්ද වාසනාවද එහෙම නැත්නම් වෙනත් දෙයක්ද? ඒක තීරණය කරන්න ඔයාලට බාරයි. ඉතින් ප්‍රශ්නය නම් New Empire channel එක පිටුපස සිටින්නේ කවුද? රහස් තොරතුරු දන්න පුද්ගලයෙක්ද? කතාකරුවෙක්ද? නැත්නම් රටවල් දකින මනෝවිද්‍යාත්මක විශේෂඥයෙක්ද? නැත්නම් ඊටත් වඩා විරස් දෙයක්. මීට වඩා භයානක දේ තමයි ඔහු පවසන විදිහට අනාගතයේ සිදුවීම් කිහිපයක් තවමත් සිද්ධ වෙන්න තියෙනවා. ඒ අනාවැකි සැබෑ වෙයිද? නැත්නම් ඒවා දහස් ගණනක් අන්තර්ජාල මිථ්‍යාවන් වගේ නැති වෙලා යයිද? අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා.